හායි යාළුවෝ හැමෝටම ඉතින් අස්වැසුම දෙවෙනි අදියර කට්ටිය පළවෙනි අදියර කට්ටියටත් ඒ වගේම තොරතුරු අරගෙන ඉන්න මගේ channel එකෙන් තමයි. ඒ වගේම අස්වැසුම ගැන වගේම ඔයාට පාසල් ළමුන්ට දෙන දීමනා ගැන ඒවා ලබා ගන්න කොහොමද? ඒ වගේම අස්වැසුම මුදල් වැටෙන්නේ කවද්ද? බැංකුවට ගිහලා ගන්න පුළුවන් වෙන්නේ කවද්ද? හැම තොරතුරක්ම ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් වෙන මගේ channel එකෙන්. තාමත් ඔයාලා මගේ channel එකට එකතු වෙලා නැත්නම් මෙන්න මේ විදියට අනිවාර්යයෙන්ම එකතු වෙන්න. අලුත් වීඩියෝ බලන්න මෙන්න මේ විදියට තමයි ඔයාට channel එකට එකතු වෙන්න තියෙන්නේ. මෙන්න මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලට ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදියට ඔයාට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. බෙල් අයිකන් එකක් එනවා. මෙන්න මේ විදියට ඔයාලට ටච් කරපු ගමන් එතන ආපහු මෙන්න මෙතන ඕල් කියලා තියෙනවා. මෙන්න මෙතනින් ඊතලේ පෙන්න තැනින්ම ඔයාලා ආපහු ටච් කරගන්න. ඊට පස්සේ ඔන්න ඔයාලට හරියටම channel එකට එකතු වෙන්න පුළුවන්. එකතු වුණ ගමන් ඔයාට මේ වගේ අලුත් වීඩියෝ තිබුණොත් ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔය විදිහට එකතු වුණොත් ඔයාට හරියටම තොරතුරු බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. නොවැම්බර් මාසෙත් ඔන්න ඔයාට හරියටම අස්වැසුම් මුදල් කවද්ද බැංකුවට වැටෙන්නේ, සිස්ටම් එකට වැටෙන්නේ කවද්ද, බැංකුවට ගිහලා ගන්න පුළුවන් වෙන්නේ කවද්ද කියලා දෙවෙනි අදියර කට්ටියටත් පළවෙනි අදියර කට්ටියටත් කවද්ද ගන්න පුළුවන් වෙන්නේ කියලා ඔන්න තොරතුරු අරන් යනවා. තව ටික දවසකින් ඔයාට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. තාමත් ඔයාලා මගේ channel එකට එකතු වෙලා නැත්නම් අර මුලින් කියපු විදිහට අනිවාර්යයෙන්ම එකතු වෙලා ඉන්න. එකතු වුණොත් තමයි ඔයාට මේ වගේ තොරතුරු බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. එහෙනම් ඒ වීඩියෝ එකෙන් හම්බෙමු ඔයාලා හැමෝටම සුබ දවසක්.